දැන් මේ ළඟදිත් මේකට එන්න එපා කියලා තර්ජනය තිබුණා. ඉතින් මම නයත් නෑ බය නෑ කාටවත්. මම වයස 88ක් නේ. අද මැරුවත් කමක් නෑ හෙට මැරුවත් කමක් නෑ. දැන් අපේ කල වයස ගිහින් දැන්. ඒ.පී. කරුණාරත්න විශ්‍රාමික පොලිස් පරීක්ෂක රාජ්‍ය ආරක්ෂක ඇමති රංජන් විජේරත්න මහත්මයාගේ අවස්ථාව අනුව එතුමාගේ උපදෙස් අනුව මම වටලන්දේ ආයුධ ගබඩා භාර වුණා. වටලන්ද කියන්නේ මේක මේ වනාන්තරයක් නෙමෙයි, කොළඹ ඉඳලා කිරිබත්ගොඩ යනකොට කිරිබත්ගොඩ ඉඳලා මාකොළ පාරේ 74ක් විතර යනකොට දකුණට හැරෙන්න තියෙනවා. මේ විශාල අක්කර 20ක විතර පොල්වත්තක්. ඒකේ වැඩ කරන සේවකයන්ට තව ගබඩා පහසුකම් සේරම තිබුණා. විශාල අක්කර 20ම විශාල මේ ගොඩනැගිලි හදලා තිබුණා. ඒ ගොඩනැගිලි තුල තමා වදකාගාරේ පටන් ගත්තේ. බටලන්තේ ගෙනිච්ච ගමන් ඉස්සෙල්ලාම උඩ එල්ලෙනවා කකුල් දෙකෙන්. කේල්කම් එල්ලනවා වගේ මේ හදලා තියෙන ඔපු දාලා. ඒක එල්ලනවා. ඉතින් ඊට පස්සේ කන් දෙකට ගහනවා ලොකු යකඩ වෙනවා වගේ තියෙන දෙන කන් දෙකට ගහනවා. ඊට පස්සේ ඉඳි කටු වහිනවා ඈට මේ හැම තැනටම. ඇඳලා ඊට පස්සේ මේ වීදුරු කැබලි කන්ඩ දෙනවා. වීදුරු කෑලි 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 කන්ඩ දෙනවා. ඒ කොහොම හරි කන්ඩ දුන්නාම ගහනවා. ගහනකොට කොහොම හරි කනවා. කාලා ටිකක් වෙලා යනකොට සේරම පල්ලෙහාට කපාගෙන යනවා. ඊට පස්සේ කොන්ද පුච්චෙනවා. යකඩ මේ මේකක් තිබුණා මේ බෝලයක් වාගේ ඒක රත් කරලා දානවා කොන්ද සේරම පුච්චෙනවා. ඒ විදිහ ටිකක් යනකොට ඉතින් මිනිහා එතකොට බාගෙට මැරිලා. ඊට පස්සේ බාගෙ බස්සලා ඇවිල්ලා පොලිතින් උර තිබුණා. පොලිතින් උර වලට මිනිහා බස්සනවා. බස්සලා අගල් තියෙනවා, අගල් එක එක කපලා. දාලා අගල් වල ගිහින් දාලා ඊට උඩින් ටයර් දාලා පුච්චෙනවා. සමහර මේ අය තියෙනවා මට්ටක්කුඩියේ මේ කුණු මෝල තියෙන්නේ. කුණු මෝලට දාලා ගෙනින් පුච්චෙන මේ ඉඩ නැති වෙච්චාම. ඒ පොලිතින් වලට දාලා උර වලට දාලා මේ එහාට ගෙනින් මට්ටක්කුඩියේ අර තැටියක් තියෙනවා. ඔය රොටි පුච්චෙන තැටි වාගේ. ඒ තැටිය දාලා දාපු ගමන් පිච්චිලා යනවා. මේ විජේදා ලියන එක මෙයා දක්ෂ නීතිඥයෙක්. දක්ෂ නීතිඥයෙක් මොකක් හරි කතා කරන්නේ ඔය අතුරුදහන් වෙච්ච අය ගැන. බලෙන් අර ඒ අය තමයි වැඩි මෙයා මොකක් කරන්නේ. විජේදාස ලියනාරච්චි මෙයා නඩුවක් ඉවර වෙලා එළියට එනකොට මේ පොලිසිය මේ සිවිල් ඇඳ හතර දෙනෙක් ඇවිදින් නඩුවකට කතා කරගන්න යන් කියලා එළියට අරගෙන ගියා. එළියට අරන් ගිහින් වාහනේ සුදු පාට වාහන එක දාගෙන ගෙලිම ගියා. ගෙනිච්චා මේ මොකද්ද අර තංගල්ලේ පොලිසියට ගෙනිච්චා. පොලිසිය ගිහින් කරවිට කියලා වුණා ASP කෙනෙක්. එයා පුළුවන් තරම් ප්‍රශ්න කෙරුවා මෙයාගෙන්. වචනයක්වත් ගන්න බැරි වුණා. පුළුවන් තරම් ගහලා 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 ඇහුවා වචනයක්වත් මෙයා කියන ජාති මිනිහෙක් නෙමෙයි. ඒගොල්ලෝ කියන දේ මෙයා වචනයක්වත් ගන්න පුළුවන් මිනිහෙක් නෙමෙයි කිය කියාම ගැහුවා. ගහලා ගහලා හොඳටම වකලා මෙහාට ගෙනාවා බටලන්දට. බටලන්දට ගෙනකොට බාගෙට මැරිලා. ගෙනාවට පස්සේ ඒ වෙලෙම ආවා මේ පණිවිඩයක් මේ ඩග්ලස් පීරිස් මේ ජනාධිපතිතුමාට මේ රණසිංහ ප්‍රේමදාස තමයි ජනාධිපති. ඒ අය මේ රනිල් වික්‍රමසිංහ අය එක වාහනයෙන් ආවා දෙන්නම. ඇවිදින් ගිහලා එයාගෙන් පුළුවන් තරම් කට ඈව්වා කියන්නේ නෑ. කියන්න බෑ එතකොට ඇත්ත වශයෙන්ම. ඊට පස්සේ මෙයා ඩග්ලස් පීරිස්ට කිව්වා මට පුළුවන් තරම් වද දීලා මරන්න කියලා. ඊට පස්සේ තමයි ඇස් දෙක ගැලෙව්වේ. ඇස් දෙක ගලවලා මිරිස් කුඩු දැම්මා. මං මෙහා පැත්තෙන් හොඳට බලාගෙන මට ඉතින් සෑහෙන හිත වේදනාවක්. මට පේනවා මම ආයුධ ගබඩාවට පේනවා මෙහෙම. ඇස් දෙක ගලවලා ඊට පස්සේ ඉතින් අර වද 32 දීලා පුච්චලා කාලා මගෙන් යකඩ රත් කරපු එකක් ඇරලා මකලා හැන්දෑව වෙනකොට මේ මැරිලා තියෙන මං එතකොට මැරෙනකොට උන්නේ නෑ. ගෙදර ගියා මේ හැන්දෑව පාට හයට සම්පූර්ණ ඉතින් මොකක් කරන්න මැරිලා. එදාම රෑම මේ එක දාලා ගලා මේ මහා රෝහල තියෙන මහා රෝහලේ ඉස්තෝප්පුවට මේ මිදුලට හරි කානුකට ගිහින් දාලා තියෙනවා. උදේ කට්ටියට හම්බුණා. හම්බෙලා මිනිහා ඊට පස්සේ මෝචරියට මුචාරයට ගිහින් දැම්මා. දාලා මිනිහ කැපුවා. කැපුවාට පස්සේ තිබුණා අභ්‍යන්තර තුවාල 46කින් ලේ ඇතුළට වාහන වෙලා තමයි මැරිලා තියෙන්නේ කියලා. දෙමව් මේ අයියාට එහෙම එන්න කියලා පොලිසියෙන් ගිහින් බාර දීලා මිනිහාට ගෙනින් වැඩට ගියා. ඇස් දෙක එහෙම නැතුව මේ පුළුන් දාලා මා කරලා තිබුණා. ඇස් දෙක නෑ නේ ගැලවිලා නෑ. අමතක නොවන එක සිද්ධියක් තියෙනවා මේ අර කලුතර දිස්ත්‍රික්කයේ මේ උසස් පෙළ කරන ළමයින්ට ඒගොල්ලෝ තිබුණා මේ ඉරිදා දවසක පන්ති භාගයක්. දකුණු පළාතේ භාරව මේ උන්නා හමුදා කැප්ටන් කෙනෙක් විජේසූරිය කියලා. විජේසූරිය. එයා ගෙදර තියෙන මේ වේයන්ගොඩ SL ඉස්කෝලේට අල්ලපු වත්තේ එයාගේ අම්මා මුන්නේ. ජනතා විමුක්ති පෙරමුණෙන් රෑ ඇවිදින් අම්මගෙන් ID card ටිකයි සල්ලි වයිෆුයි අරගෙන ගියා. ආපහු ඒ ගැන කිව්වා පුතාට හමුදාවෙන් වහාම අස් වෙන්න කියන්න කියලා බල කරලා ගියා. පුතා ආපුහම ගෙදර කිව්වා අම්මා මේ ඔන්න මෙහෙම පුතා මේ ජනතා විමුක්ති පෙරමුණෙන් ඇවිදින් තර්ජනය කරලා ID card එකත් අරන් සේරම ගියා කිව්වා. කිව්වාට පස්සේ මෙයාට සෑහෙන වේගයක් ඇවිදින් ඒ වෙලෙම ගියා. ගිහින් වෙලා මේ ට්‍රක් එකකුත් අරගෙන ගිහින් ඔය කලුතර දිහා මේ පන්තියක් ඉරිදා දවසක ඒ ඔය උසස් පෙළ ඔය කරන ගෑනු ළමයි පිරිමි හාමුදුරුවෝ දෙමළ සේරම 20 දෙනෙක් අරගෙන ආවා. ජිප් එකේ දාගෙන කට උතරයක් ගන්න කියලා අරගෙන ඇවිදින් වෙලා බටලන්දට ගෙනාවා. ගෙනත් ඉවරලා ඒගොල්ලන්ට අර ගෑනු ළමයි සේරම දූෂණය කරලා මේ පිරිමින්ට කොල්ලන්ට ගහලා ඔළුව ඒගොල්ලන්ට මේ අර ලොකු යකඩයක් තියෙනවා අර කුළු ගෙඩි වගේ ගහගෙන යනවා බුදි කොරවල වැඩි ගෙන ආපුවාම එක් එක්කෙනා ගෙන ආපුවාම තමයි උඩ ඉල්ලන්නේ, නැත්නම් උගා ගෙන ආපුවාම බුදි කරවනවා. නිකන් පැදුරු වාගේ දාලා තියෙන්නේ. ඒක හිතලා ඔළුවට ගහගෙන යනවා. ගහගෙන ගිහින් ඊට පස්සේ පොලිතින් උරලා දාලා ගෙනාවා ඉස්සෙල්ලා ඉස්කෝලේ තියෙන්නේ. හමුදාපති ආයේ ගේ ළඟ ඉස්කෝලේ ළඟට ගෙනත් දාලා ටයර් දාලා එතන තමයි පිච්චුවේ. බටලන්දට ගෙනත් මේ අනිත් මරලා ඉවරලා අතෙන්ට ගිහින් පිච්චුවා. එනකොට ඒ ගෑනු ළමයි ඒ ළමයි සේරම හූ කෑ ගහ අඬ අඬ ආවින් තියෙන්නේ. මාව අම්මාගේ මූණ බලලා මට මැරෙන්න ලෑස්ති වෙලා දුවෝ කියලා ඒ තරම් ඒගොල්ලෝ වේගෙන් කතා කරලා තිබුණේ. බටලන්ද ඉතින් පිටපළාත කියන්නේ හබරාදුවේ මෙහා. එතකොට අම්බලන්ගොඩ බලපිටිය ඒ පළාත අය සේරම ගෙනාවේ මේ බටලන්දට. වේයන්ගොඩ, මීරිගම, තිහාරිය, අත්තනගල්ල වාසනේත් හුඟක් දෙනෙක් එහාට තමයි ගිහින් පිච්චුවේ. මේ වනේ වදකාගාර 46ක් තිබුණා. මේ වදකාගාර 46 රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉතර යෝජනා කරලා තිබුණා පොකුරු ගම්මාන. පොකුරු ගම්මාන රැකී රක්ෂාවල දෙන්න කියලා බොරුවක් කියලා පොකුරු ගම්මාන තමයි සේරම වදකාගාර වුණේ. ඒ 46ම වදකාගාර. සූර්යකන්ද වවුල් කැලේ, මිනුවන්ගොඩ SL ඉස්කෝලේ, බලංගොඩ උඩවෙල තිබුණා. බලංගොඩ උඩවෙල කියන ගම්මානේ එතන සෝනක තමයි තිබුණේ. ඒක ඕපනායකට පොඩ්ඩක් එහා. එතන ඕපනායක තව තියෙන මල්මී කන්ද කියලා. මල්මී කන්දෙත් තිබුණා. ඒකක් අපි කියන දේ. එතකොට ලෝකාන්තයෙන් බහින්නේ එතන දෙහිගස් තලාව කියලා විශාල මේ තේවත්තක් ඒක. තේවත්ත කෙරවලේ තියෙන මල්මී කන්ද කියලා. මේ සාමාන්‍යයෙන් කියන්නේ මල්මී කන්ද කියලා. අර මේ මල්මී කන්දේ තමයි ඒක වදකාගාරයක් තිබුණේ. ඔය දවස ගානේ එනවා රනිල් වික්‍රමසිංහ. එතකොට ගෝනවිල සුනිල් කියලා රනිල් වික්‍රමසිංහ මහත්තයා එයාට වැරදිකාරය වෙච්ච මිනිහට ඔය සමාදාන වෙච්ච කාරයෙකු පත්වීමකුත් දීලා එයා එතකොට යවුණාම මේ රැකී රක්ෂා මාධ්‍ය එයාගේ පුද්ගලික ලේකම් විදිහට තමයි මෙයාට සැලකුවේ. එයා අර දොස්තර මහත්තයාගේ දුවෙක් බලෙන් ගිහින් දූෂණය කරලා එයා මරලා ඒකේ නඩුවෙනුත් මෙයා නිදහස් කරලා රනිල් වික්‍රමසිංහ මහත්තයා එළියට ගත්තේ. ඔව් ඇත්ත කියන්නේ මේ ගෝනි බිල්ලෝ කියලා දාගෙන එනවා. ඒක ඒ හුඟක් හරි කෙරුවේ ජනතා විමුක්ති පෙරමුණ. ඒ ඉතින් ID card එක්කව කරනවා. තියෙන සල්ලි මංකොල්ල කනවා. ඒක ජනතා විමුක්ති පෙරමුණේ ඒගොල්ලෝ ඉස්සෙල්ලාම ID card එක්කව කරලා යනවා ගෙට ඇතුල් වෙනවා. මේ අපි ID card විතරයි ගෙනියන්නේ අපිට ආ මේ අපේ පක්ෂයට ආධාරයක් කියලා බොරුවට කියන දෙවෙනි දවසේ යන්නේ පළවෙනි දවසේ ගිහින් බලාගෙන සල්ලි තියෙන තැන් අරනවා. දෙවෙනි දවසේ ගිහින් අර සේරම එක්කව කරා යනවා. ඔය හැඳුනුම්පත් ජනතා විමුක්ති පෙරමුණේ හැඳුනුම්පත් එක්කව කරපුවා ගෝණි තුනක් තිබුණා. අපි ගියා අර සමීක්ෂණයට ගියා. සමීක්ෂණ කියන්නේ වාර්තාව හදන්න ගියා. මේ මොකද්ද පරීක්ෂණයට අනිත් වදකාගාරවල සේරම විස්තර අපි අරන් තිබුණා. නමුත් එකට තමයි නඩු දැම්මෙත් මේ බටලන්ද විතරයි. අනිත් ඒකටවත් නඩුවක් දැම්මේ නෑ මොකක් වන්නේ නෑ. තව වැඩක් කළා ජනතා විමුක්ති පෙරමුණේ අර ඉස්සර මේ ඡන්ද දාන්න යන පස් දෙනා මැරුවානේ. මරලා ඉවරලා මේ එතන ඡන්ද පොළේම දැම්මා. එහෙම 225 දෙනෙක් මරලා තිබුණා. මම මැහින්දගේ සාක්ෂි මං සාක්ෂි ලැයිස්තුවටත් දාලා තිබුණා. නමුත් මට සාක්ෂි යන්න එපා කියලා චතුරිකා බණ්ඩාරනායක එතකොට ජනාධිපතිනේ. අපේ අත්තනගල්ල මං ඉතින් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ එතකොට මධ්‍ය සංවිධාන ලේකම් මට බලම ගැමුලා යන්න එපා කියලා. සාක්ෂි දෙන්න යන්න එපා. ඔය නිකන් ඉන්න කියලා කිව්වා. නමුත් ඒත් මං ගියා. ඒ යන්නකොටම ඒ යන අතරතුරේ මේ පළවෙනි වගඋත්තරකරු ඩග්ලස් පීරිස් ව්‍යාජ නමක් හදාගෙන රටින් පැන්නා. සාක්ෂි දෙන්න ඉස්සෙල්ලා. අනිත් සාක්ෂිකාර තව දෙවෙනි විත්තිකාරයා වුණ පී නිස්සංක කියලා වුණා. එයා ඔළුවට වෙඩි, දැන් අද සාක්ෂි අහගෙන යනකොටම ගෙදර ඉඳලා ඔළුවට වෙඩි තියන මැරුණා. සාක්ෂියට ආවේ නෑ. අද දැන් ඉන්න මේ තරුණ පරම්පරාව මේ වගේ අත්දැකීම් විඳලා නෑ. මේ එහා 88 89 වධකාගාරේ මේ පටන් ගන්නකොට සිද්ධි දැන් ඉන්න කට්ටිය දන්නේ නෑ. දිව්‍ය ලෝකයක් මවලා පෙන්නන්නේ ජනතා විමුක්ති පෙරමුණයි මේ UNP එකයි. දැන් අලුත් පරම්පරාව දන්නේ නෑ මේ විඳ දුක් ඒ මිනිස්සු. මිනිස්සුන්ට රෑට නිදා ගන්න දුන්නේ නෑ. හැඳුනුම්පත් ගෙනියනවා, වෙඩි තියනවා, බෙල්ල කපනවා. මේ මං තරුණ පරපුරෙන් ඉල්ලා හිටිනවා ඡන්දේ දාන්න ඉස්සෙල්ලා තමුන්නාන්සේලාට මේ ඉස්සෙල්ලා පරණ ඒවා ගැන ටිකක් විපරම් කරලා බලලා මේ සැරේ අලුත් ඡන්ද දෙන්න කියලා මේ අලුතෙන් තමුන්නාන්සේලා උණුදුල් ඡන්ද තියෙනවනේ. බුද්ධිමත්ව කල්පනා කරලා බලලා මේවා ඡන්ද දෙන්න කියලා මං ඉල්ලා හිටියා.